අද අපි කතා කරමු Fantech HG11 Captain 7.1 gaming headset එක ගැන. අයිබෝන් කර පිළිගන්නවා අදත් මගේ අලු හැමෝම SN channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ගේමින් හෙඩ්සෙට් එකක් ගැන. ඉතින් මේ අද මම ගෙන රිවිව් එක ගොඩක් කට්ටිය ඉල්ලපු රිවිව් එකක්. ඉතින් ඒක නිසා තමයි මම මේක අරගෙන ආවේ. ඉතින් ඒ වගේම තමයි තවත් දෙයක් ඔයාලට මතක් කරන්න ඕන. දැන් ටිකක් අපේ channel එකේ consistency එක මාර විදිහට අවුල් ගිහලා තියෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් සති දෙකකට වගේ තමයි දැන් අපි වීඩියෝ එකක් වැටෙන්නේ. ඉතින් ඒකට ප්‍රධානම හේතුව මගේ අධ්‍යාපන කටයුතු. ඉතින් ඒ දේවල් එක්ක චුට්ටක් අමාරුයි කන්සිස්ටන්සි එකක් ඇතුව වීඩියෝස් කරන්න. පුළුවන් ඉක්මනින් අලුත්ම වීඩියෝ එක ඔයාලට අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා. දිගටම channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න කියලා තමයි මට ඔයාලට කියන්න තියෙන්නේ. හරි. අපි එහෙනම් කතා කරමු මේ ගේමින් හෙඩ්සෙට් එක ගැන. ඉතින් මම මීට කලිනුත් ගේමින් හෙඩ්සෙට් එක රිවිව් කරලා දෙනවා. ඉතින් ඒක නම් ගොඩාක්ම ගණන් අඩු හෙඩ්සෙට් එකක්. ඉතින් ඊට වඩා ටිකක් මේක ප්‍රයිස් එකෙන් වැඩි වුණත් බජට් එකට ගැලපෙනම හෙඩ්සෙට් එකක් කියලා මට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් කලින් කරපු රිවිව් එක බැලුවේ නැත්තම් ඔයා ඒ ගානට වගේ නම් හෙඩ්සෙට් එකක් ඔයාලට මේ උඩ වැටෙන කාඩ් එක ක්ලික් කරලා ඒ වීඩියෝ එක පොඩ්ඩක් බලන්න එන්න පුළුවන්. කොහොම වුණත් ඊට වඩා ටිකක් බජට් එකෙන් වැඩි. වැඩි කිව්වට ලොකු බජට් එකක් නෙමෙයි. ගොඩක් අඩු බජට් එකකට ගන්න පුළුවන්. සුපිරි කියලා කිව්වොත් වැරදි නෑ. ඉතින් එහෙම ගේමින් හෙඩ්සෙට් එකක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් මම මේකේ අන්බොක්සින් එකකුත් තරන් ඉන්නම්. ඉතින් අන්බොක්සින් එකේ ඉඳන් අපි ලොකු ගොඩක් දේවල් කතා කරන්නේ නැහැ. කොහොම වුණත් මේකේ නම තමයි Fantech HG11 Captain 7.1 කියන්නේ. ඉතින් අපි වීඩියෝ එකේ මුලින්ම මේකට කතා කරා. ඉතින් මේ තියෙන බොක්ස් එක අපි මේක මුලින්ම එහෙනම් අන්බොක්ස් කරගෙන ඉමු. හරි. ඉතින් මේ තියෙන්නේ අපි අන්බොක්ස් කරගත්ත හෙඩ්සෙට් එක. ඉතින් මේක ටිකක් සයිස් එකෙන් වැඩි. සාමාන්‍ය හෙඩ්සෙට් එකකට වඩා මේක ඇත්තටම මාරම විදිහට සයිස් එකෙන් වැඩි කියන්න පුළුවන්. මොකද මේක fully over ear ඩිසයින් එකකට තමයි මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ear cup එක සම්පූර්ණයෙන්ම අපි මේ විදිහට ඔලුවට දාපුවාම සම්පූර්ණම කන වැහෙන විදිහට තමයි මේගොල්ලෝ මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මේක මම දකින විදිහට එක අතකට හොඳයි. එක අතකට සමහරු නම් මේකට කැමති නැතුව ඇති. නමුත් මම පර්සනලි මේකට මාරම විදිහට කැමතියි. ඉතින් ඒ වගේම තමයි මේකේ කම්ෆර්ටබිලිටි ගැන අපි කතා කරනවා නම් මේකේ උඩ වලට පේන ඇති සස්පෙන්ෂන් බෑන්ඩ් එක තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන මෙටල් වලින් උඩ ෆ්‍රේම් එක හදලා දෙනවා වලට පේනවා ඇති. ඉතින් ඇත්තට මේක මෙටල් කියන්නේ ඒක non stick වගේත් නිකන් ෆීල් වෙනවා. කොහොමද ඒක මෙටල් විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි එතන පල්ලෙහින් ඔයාලට පේන ඇති මේ බෑන්ඩ් එක තියෙනවා. ඉතින් මේක ඔයාගේ ඔළුවට සම්පූර්ණයෙන්ම ඇඩ්ජස්ට් වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් කම්ෆර්ටබිලිටි ගැන බලන කෙනෙකුට නම් මේකේ කියන්න වැරද්දක් ඇත්තෙම නැහැ. දෙන්න පුළුවන් උපරිම ආකාරයෙන්
කම්ෆර්ටබිලිටි එක මේගොල්ලෝ දීලා දිනවා. ඊය කප්සල් උනත් මාරම කම්ෆර්ටබිලිටි එකක් තියෙනවා. ඉතින් ඒවා උනත් හොඳටම මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා කියලා මට කියන්න පුළුවන්. නමුත් ඔය කන් වල දාඩිය දන වගේ දේවල් නම් කොහොමත් හැම හෙඩ්සෙට් එකේම අපිට බලා ගන්න ලැබෙනවා. කොහොමද මේ හෙඩ්සෙට් එකේ අපිට RGB ෆන්ක්ෂන් එක බලා ගන්න ලැබෙනවා. ඉතින් මේකේ RGB බලා ගන්න ලැබෙනවා අපිට. ඉතින් අපි බලමු මේකේ RGB කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේක කනෙක්ට් කරන්න තියෙන්නේ USB එකකින්. ඉතින් USB type A ජැක් එකක් තමයි මේකට තියෙන්නේ. ඉතින් මේක වලට PC එකකට වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ෆෝන් එකකටත් පාවිච්චි කරන්න පුළුවන්. OTG ඇඩැප්ටර් එක පාවිච්චි කරලා ඉතින් මම උනත් එහෙම යූස් කරනවා. කිසිම ගැටලුවක් නැහැ. සවුන්ඩ්ස් වල උනත් වෙනසක් අපිට බලා ගන්න ලැබෙන්නේ නැහැ. හරි. ඉතින් මම දැන් මේක මගේ PC එකට කනෙක්ට් කරා. ඉතින් ඔයාලට පේන්නේ මේකේ RGB කලර්ස් කොහොමද වැඩ කරන්නේ කියලා කලර් ලයිට්ස්. ඉතින් ගොඩක් හොඳට වැඩ කරනවා. ඒ වගේම තමයි මේකේ මයික් එකේ අපිට තවත් පොඩි ඉන්ඩිකේටර් එකක් බලා ගන්න ලැබෙනවා. මේකත් ලයිට් එකක් තමයි. ඉතින් කොහොම වුණත් RGB වුණත් මාරම ලස්සනට වැඩ කරනවා. ඒකේ 아무තු ටෙක්ස්ට් එකක් වගේ එකක් තියෙනවා. ඔයාලට පේනවද දන්නේ නැහැ. ඉතින් ඒක වුණත් ඇත්තටම මාර විදියට ඩිසයින් කරලා තියෙනවා. මේ ඉය කප් එක වුණත් මාරම ලස්සනයි. මාරම යුනික්. බිල්ඩ් ක්වොලිටි එක ගත්තත් සුපිරිම කියලා කියන්න පුළුවන්. ෆැන්ටෙක්ලා මේ බජට් එකට දෙන්න පුළුවන් ඕනවටත් වඩා දේවල් මේ හෙඩ්සෙට් එකට දීලා තියෙනවා කියලා තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් මේක දාගත්තාම කිසිමම අපහසුතාවයක් දැනෙන්නේ නැහැ. හොඳට කම්ෆර්ටබිලිටි එක අපිට දැනෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ මයික් එක ගැන අපි කතා කරනවා නම් මේ මයික් එක සම්පූර්ණයෙන්ම ඇඩ්ජස්ටබල් මයික් එකක්. ඒ කියන්නේ මේ විදිහට අපිට ඕන තැන විදිහකට මේ මයික් එක නමා ගන්න පුළුවන්. ඉතින් සමහරු කැමති මයික් එක සාමාන්‍යයෙන් අර මෙහෙම උඩට නමන්න තියෙනවනේ. ඉතින් ඒ ෆන්ක්ෂන් එක නම් මේකේ නැහැ. නමුත් මම දකින්නේ ඒක මේකේ තියෙන අඩුපාඩුවක් කියලා. මොකද මේක ටිකක් ප්‍රොෆෙෂනල් ගතියට ගිය හෙඩ්සෙට් එකක් විදිහට තමයි මම දකින්නේ. නමුත් මීට වඩා ගොඩාක් ලොකු ප්‍රයිසස් වලට තියෙන හෙඩ්සෙට් එක මම මේක සසඳන්න යන්නේ නැහැ. මේ අපි කතා කරන්නේ බජට් ගේමින් හෙඩ්සෙට් එකක් ගැන. ඒකත් ඔළුවේ තියාගන්න. ඉතින් තවදුරටත් අපි මේ ගැන කතා කරනවා නම් මේකේ වයර් එක ගැන අනිවාර්යෙන් කතා කරන්න ඕන. ඉතින් මේකේ වයර් එක ඇත්තටම මාර ඩියුරබිලිටි එකක් තියෙන වයර් එකක්. ඉතින් මේක සාමාන්‍යයෙන් ප්ලාස්ටික් වලින් ආපු සාමාන්‍ය වයර් එකකට වඩා මාරම ස්ට්‍රෝං ගතියක් මේ වයර් එක ඇල්ලුවම වුණත් දැනෙනවා. ඉතින් මේක හදලා තියෙන මැටීරියල් එක ගැන නම් මට ලොකු අයිඩියා එකක් නැහැ. මොකද මේක දැක්කම මේක ටිකක් කියන්න අමාරුයි. කොහොමද ප්ලාස්ටික් තමයි මේකේ එළියෙන් ගිහලා තියෙන්නේ. කොහොමද ටෙක්ස්ට් එකක් වගේ දෙනවා සාමාන්‍යයෙන් තිබුරේකේ වගේ අමුතු ටෙක්ස්ට් එකක් මේ වයර් එකේ අපිට බලා ගන්න ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක ගැන අපි තවදුරටත් කතා කරනවා නම් මේකේ අපි රිමෝට් කන්ට්‍රෝල් එක ගැන කතා කරන්න ඕන. මේකේ සාමාන්‍යයෙන් අපේ මම කලින් රිවිව් කරපු හෙඩ්සෙට් එක අපි උදාහරණයකට ගත්තොත් ඒකෙදි අපිට මෙතන උඩ ඒ කියන්නේ මේක දාගත්තාම අපිට මෙන්න මේ පිටිපස්සෙන් තමයි වොලියුම් කන්ට්‍රෝල් වගේ දේවල් බලා ගන්න ලැබුණේ. නමුත් මේ හෙඩ්සෙට් එකේදී මේගොල්ලෝ ඒක සම්පූර්ණයෙන්ම වෙනස් කරලා මෙතනදී මේගොල්ලෝ අපේ අතට සම්පූර්ණයෙන්ම කන්ට්‍රෝල් එක දීලා තියෙනවා. ඉතින් මේක මම දකින විදිහට ගොඩක් හොඳ දෙයක්. ඒ වගේම තමයි මේකෙන් ඔයාලට RGB ලයිට් සිස්ටම් එක ඔන් කරන්න ඕෆ් කරන්න මේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම මයික් එක මියුට් කරන්න අන්මියුට් කරන්න දේවල් කරන්න පුළුවන්. ඒ වගේම වොලියුම් අප් ඩවුන් බටන් එක දීලා තියෙනවා. ඉතින් මේ දේවල් තමයි රිමෝට් කන්ට්‍රෝල් එකේ තියෙන්නේ. ඉතින් රිමෝට් කන්ට්‍රෝල් එක උනත් ඩියුරබල් කියලා අතට අල්ලපු ගමන් ෆීල් වෙනවා. ඉතින් අතරම ඩියුරබිලිටි එක ගැන කතා කරනවා නම් මේ හෙඩ්සෙට් එක ගොඩක් කල් අනිවාර්යෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේ කුෂන් වලට ඔයාලා හානියක් කරගත්තේ නැත්නම් අනිවාර්යයෙන්ම මේක ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක සම්පූර්ණයෙන් වාගතේ තියෙන වැඩක්. මේ කුෂන් වලට හානියක් නොකර කුෂන් කැපුණොත් කුෂන් වල මොනකටද සීරුණොත් මේව ඩැමේජ් වුණොත් ඒකට නම් ඉතින් කරන්න දෙයක් නැහැ. ඉතින් නමුත් මේක ඩිසයින් එකේදී මේගොල්ලෝ මාරම විදියට මේක යුනික් විදියට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මම දැකපු ගොඩක් හොඳම ගේමින් හෙඩ්සෙට් එකක් කියලා මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් සවුන්ඩ් ගත්තත් ඇත්තටම මාර එක්ස්පීරියන්ස් එකක් මේකේ තියෙන සවුන්ඩ්ස්. මොකද මේකේ 7.1 සරවුන්ඩ් සවුන්ඩ් අපිට බලා ගන්න ලැබෙනවා. ඉතින් ඒක අනිවාර්යයෙන්ම මේක දාගෙන මියුසික් එකකට ගේම් එකකට වගේ ඇහුම්කන් දෙද්දි අපිට ඒක අනිවාර්යයෙන්ම දැනෙනවා මේකේ තියෙන සවුන්ඩ් ක්වොලිටි එකේ වෙනස. සාමාන්‍ය හෙඩ්සෙට් එකකට වඩා මාරම වෙනසක් තියෙනවා. ෆෝන් එකේ හෑන්ඩ්ස් ෆ්‍රී එක මම කලින් පාවිච්චි කරපු හෙඩ්සෙට්ස් මේ හැම දෙයක් එක්ක ගන්නදිම මේකේ තියෙන සවුන්ඩ්ස් වල මම ගොඩාක් වෙනසක් දැක්කා. ඉතින් කොහොම වුණත් මේක තවදුරටත් අපි කතා කරනවා නම් සාමාන්‍යයෙන් ඔයාලා Free Fire PUBG වගේ ගේම් එකක් ප්ලේ කරනවා නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව කවුරු හරි මේ පැත්තෙන් එනවාද පිටිපස්සෙන් එනවාද කොහෙන් එනවාද කියලා මේකේ කිසිම ප්‍රශ්නයක් නැතුව හොඳටම ඔයාලට රෙකග්නයිස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් ඩිසයින් එක ගත්තත් මාරම ලස්සනයි. කොහොම වුණත් ඕවරෝල් ගනිද්දී ගොඩක් හොඳ හෙඩ්සෙට් එකක් කියලා මට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් දැන් මම දන්නවා ඔයාලට ඊළඟට තියෙන ප්‍රශ්නේ මේ හෙඩ්සෙට් එක කීයක් විතර වෙනවද? මේකේ ප්‍රයිස් එක කීයද? ඉතින් මේකේ ප්‍රයිස් එක ගැන කතා කරනවා නම් මේක ආසන්න වශයෙන් රුපියල්
4,000 6,000 අතර ප්‍රයිසස් වලට එක තැන්වල එක මුදලින් අරන් වෙනවා. ඉතින් ඔයාලට කැමති තැනකින් මේක ඒ අතර මුදලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඕනම ලංකාවේ තියෙන shops සමහර ඒවා වගේ මේක තියෙනවා online website වලත් තියෙනවා. ඉතින් මම specific website එකක්වත් shop එකක්වත් නම් කරන්න යන්නේ නැහැ. ඔයාලට කැමති එකකින් buy කරන්න පුළුවන්. ඉතින් Fantech brand එකෙන් මේක buy කිරීමේ හැකියාව දෙන ඔරිජිනල් headset එක ගන්න අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න. මොකද Fantech ලගේ fake headset පවා මේ විදිහ නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් මතක තියාගන්න ඕන කාරණා. කොහොමවත් අද වීඩියෝ ගැන මොකද හිතන්නේ? ඔයාගේ අදහස අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක අනිවාර්යෙන් ලයික් කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එකෙන් ඔයාලා මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක ඉන්ටරෙස්ටිං වුණා නම්. ඒ වගේම තමයි channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. මේ වගේ වීඩියෝස් ඉස්සරහට අනිවාර්යෙන් මම ගොඩක් ඔයාලට අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඊට හැපෙන තියෙන notification bell icon එක click කරොත් ඔයාලට මම දාන වීඩියෝස් miss නොකර notification එක ගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අදත් මේ වීඩියෝ එක නරඹවට ඔයාලා හැම දෙයකටම ගොඩක් ස්තුතියි. ඊගාවට තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.